මං ලියනගේ වසන්ත විජේසේකර. මං ආවේ මාතලේ ඉඳලා. ඇත්තම කියනවා නම් ගිය රෙක්‍රූට්මන්ට් එක ගැන මම දැනගත්තේ මගේ යාළුවෙක්ගේ මාර්ගයෙන්. ඊට පස්සේ මම BIA එකට කතා කරා. කතා කරලා ඉවර වෙලා විස්තර දැනගත්තා. ඇත්තටම කියනවා නම් මට රොමේනියා ප්‍රොසෙස් එක සම්බන්ධව සම්පූර්ණ පැහැදිලි කිරීමක් කරා. මේ මං කතා කරපු මිස් BI recruitment එක ගැන ලොකු විශ්වාසයක් ඇති වුණා. BI එකට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මේ මගේ රුමේනියා සිහිනය සැබෑ කර දීම සම්බන්ධව BI එකේ අධිපතිතුමාටත් ඒ කාර්ය මණ්ඩලයටත් මාගේ හෘදයාංගම ස්තුතිය පුද කරනවා. මම කියනවා නම් මම දැන් 6 වෙනිදා ලංකාවෙන් පිටත් වෙන්න සූදානම් වෙලා ඉන්නේ රුමේනියා රාජ්‍යයට. ඉතින් මගේ වීසා එක මේ වැදිලා තියෙන මේ ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් නැවත වරක් කියනවා BI recruitment එක අත්වැල් බැඳගෙන ඔයගොල්ලන්ගේ රුමේනියා සිහිනය සැබෑ කරගන්න එකතු වෙන්න BI recruitment එකට ඔයගොල්ලන්ගේ වැඩේ සාර්ථක කරගන්න පුළුවන්. බොහොම ස්තුතියි.